හරිති වෙල්කම් බැක් කියලා පිළිගන්නවා ඉතින් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහොමද හරියටම ඔයාලගේ PC එකට Phoenix OS download කරගන්න කියලා. ඉතින් ඔයාලා අද වැඩි කතා නැතුව යන් අපේ වීඩියෝ එකට. හරි ඊට පස්සේ ඉතින් ඔයාලා මුලින්ම කරගන්න ඕනේ ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕනේ. මම පල්ලෙහා දාලා තියෙන description එකේ දාලා තියෙන link එකකින් ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් ඔයාලට මෙන්න මේ මේ වගේ තැනකට ආවට පස්සේ ඔයාලා බලන්න ඕන Phoenix OS installer version 1.6.1 කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක ඔයාලගේ PC එකට download කරගන්න පුළුවන් පරණ PC වලට උනත් graphic card නැති පරණ PC වලට උනත් මේක හොඳට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ගේම් උනත් හොඳට ගහන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්නම් මගේ එකේ තියෙන ප්‍රොපර්ටිස් ටික. මගෙත් ඔය වගේ පරණ PC එකක් තමයි තියෙන්නේ. මම මගේ ප්‍රොපර්ටිස් ටික පෙන්නන්න. ඔයාලා ඒක බලන්න යන්න ඕනේ ඔයාලගේ this PC එකට. this PC එකට ගිහින් right click කරලා properties කියන එකට යන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට ඔයාලා එනවා. බලාගන්න පුළුවන් ඉතින් මගේ Windows 8 තියෙන්නේ. තව processor එකේ dual core එකක්. ඉතින් මගේ RAM එක තියෙනවා 4GB 64 bit තමයි operating system එක. මට නම් හරියන්නේ අර යට තිබ්බ 1.6.1 කියන එක තමයි මට නම් හරියන්නේ. ඉතින් මම අද ඒක download කරන් පෙන්නන්නම්. ඔයාලට සාමාන්‍යයෙන් හොඳ PC එකක් තියෙනවා නම් ඔයාලට මෙන්න මේ Phoenix OS version උඩ තියෙන එක. ඒ කියන්නේ version 3.6.1 කියන එක download කරන්න පුළුවන්. i3 වගේ හොඳ processor එකක් තියෙන ටිකක් graphic card තියෙන එකට තමයි ඔය උඩ තියෙන version එක හරියන්නේ. ඉතින් මම Phoenix OS installer version 1.6.1 කියන එක download කරනවා. ඔයාලට Google එකෙන් download කරගන්න පුළුවන් නැත්නම් Mega එකෙන් download කරගන්නත් පුළුවන්. හරි ඊට පස්සේ දැන් ඔයාලා ඔයක download කරගන්න ඕනේ. මම download කරන් ඉන්න හින්දා download කරන්නේ නැහැ. ඊට පස්සේ ඒකේ setup එක ළඟට ගිහින් right click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා ගිහින් run as administrator එක වාරක් click කරන්න ඕනේ. ඔයාලගේ setup එකට ගිහින්. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ වගේ එකක් එනවා. ඉතින් ඔයාලා මෙන්න මෙතනින් install කියලා තියෙනවා. අන්න ඒක එකපාරක් click කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් අහනවා install ඔයාගේ Phoenix OS හොඳ පාත් එකක්. ඔයාලා ඔන්න එතනින් ටිකක් ඉඩ වැඩි. disk එක select කරන්න. මම ඉතින් E එක select කරගන්නවා. ඔයාලා ඒක select කරනවා next කියලා යට එකක් තියෙනවා. අන්න ඒ next කියලා තියෙන එක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාට කැමති Phoenix OS එකේ size එක select කරගන්න එනවා. ඔයා ඉතින් ඔතනින් සාමාන්‍ය වැඩි ස්පේස් එකක් තියෙන එකක් select කරගන්න ඕන නම් හොඳයි. ඒ කියන්නේ 32GB. මං ඉතින් 16ක් දෙනවා GB. ඊට පස්සේ මෙන්න මේ install කියන එක එකපාරක් click කරන්න ඕනේ. ඊට පස්සේ ටිකක් වෙලා ඔයාලට install වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. ඔයාලා මෙන්න මෙතනට දැන් reboot now කියන එක දෙන්න ඕනේ. එතකොට ඉතින් ඔයාලගේ PC එක restart වෙනවා. ඔයාලා reboot now දුන්න ගමන් ඉතින් ඔයාගේ PC එක restart වෙනවා. ඔය reminder me later කියලා එක දුන්නාම ඔයාලට කැමති වෙලාවක ඔයාලගේ PC එක restart කරගන්න පුළුවන්. ඉතින් මම දැන් reminder me later කියන එක එකපාරක් click කරගන්නවා. ඉතින් ඔයාලට දැන් install කරගෙන ඒ වැඩ ටික දැන් ඔයාලා ඉවරයි. දැන් ඉතින් තියෙන්නේ ඔයාලගේ PC එක restart කරගන්න තමයි. ඉතින් ඔයාලට PC ගන්න මේ laptop එකක් වුණා මේ විදියට කරගෙන හදාගන්න පුළුවන්. ඉතින් දැන් මම යනවා මගේ PC එක restart කරගන්න. හරි ඉතින් දැන් මම මගේ මේක ෆෝන් එකෙන් රෙකෝඩ් කරගන්නවා. ඉතින් ඔන්න දැන් restart එක ක්ලික් කරලා පස්සේ ටිකක් වෙලා මේ restarting කියලා පෙන්නලා ඔයාගේ PC එක එහෙම නැත්නම් laptop එක restart වෙනවා. ඊට පස්සේ ඉතින් දැන් ටිකක් වෙලා restart වුණාට පස්සේ දැන් ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මෙතනින් Phoenix OS කියන එක එකපාරක් ක්ලික් කරගන්න. ඒ කියන්නේ Phoenix OS එකට enter කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටිකක් වෙලා එකක වචන වැටලා තිබිලා මෙන්න මේ විදිහට එකක් එනවා. ඊට පස්සේ මෙන්න මේක ටිකක් වෙලා ඔයාලගේ load වෙයි. මම නම් skip කරන්න මේ ටික. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. ඔයාලා මෙන්න මෙතනින් ඔයාගේ language එක select කරගන්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා English United States කියලා.
ස්ටේට් කියලා. ඒක ඔයාලා ක්ලික් කරගෙන මේ යට තියෙන next කියන එක එකපාරක් ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ලයිසන් එකකට ඇග්‍රීමන්ට් එකක් දෙන්න ඕනේ. ඉතින් ඔයා accept දුන්නාට පස්සේ මෙන්න මෙතනින් ඔයා next කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාගේ ඔයාලට කැමති නමක් ඔතනින් දෙන්න. මම ඉතින් මගේ YouTube channel එකේ නම දෙනවා SL Tech කියලා ඔතෙන්ට. ඔයාලට කැමති නමක් ඔතනින් දෙන්න. දුන්නාට පස්සේ ඔයා මෙන්න මේ finish කියන එක එකපාරක් ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔන්න ඉතින් ඔයා දැන් Phoenix OS ඔයාගේ PC එකට හදාගෙන ඉවරයි. ඔයා මෙන්න ඉතින් අප්ඩේට් now දෙන්න නැත්නම් later දෙන්න. මම ඊට පස්සේ මෙන්න මේක කට් කරගන්න. ඊට පස්සේ ඉතින් මෙන්න මං හදාගෙන ඉවරයි. ඔයාලටත් හදාගෙන ඉවරයි. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අපේ channel එක subscribe ඉතින් like කරන්න, share කරන්න කට්ටියට පේන්න. ඉතින් comment එකක් දාගෙන යන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.